කලාපයේ කුඹුරු ලංකාවේ වී නිෂ්පාදනයට පළදායී ලෙස යොදා ගන්නව නම් මොනතරම් වටිනවද? Tamanගේ කුඹුරු විතරක් නොවේ, නියරත් වගා කරන අපූර්ව ගොවි මහත්මෙක් පාදුක්කෙන් අපට හමු වුණා. ඔහු කියන විදිහට වී ගොවිතැන ඔහුට හරිම ලාභදායී විනෝදයකින් දෙන ක්‍රියාවක්. ලංකාවේ වී වගා ව්‍යාප්තිය ගැන සලකා බලනකොට තෙත් කලාපය තුළ වී වගාව කිරීම හරිම සුවිශේෂයි. ඉතින් ඒ අතරින් අපට හමු වෙනවා තවත් සුවිශේෂී පුද්ගලයෙක්. ඔහු නමින් ප්‍රභාත්. බෝපේ පාදුක ප්‍රදේශයේ තමයි ඔහු පදිංචි වෙලා ඉන්නේ. මොහුගේ තියෙන විශේෂත්වය තමයි මොහු කාබනික ක්‍රමයට වී වගාව සිදු කරනවා. දේශීය වී වර්ග ඉතාම සාර්ථකව සිදු කරනවා. ඒ වගේම වැඩි දියුණු කළ වී වර්ගත් ඔහු වගා කරනවා. මේ තුල වඩාත් සාර්ථක භාවයට පත්වන ඔහුට හැකි වෙලා තියෙනවා වී වගා ශාස්ත්‍රයේ තියෙන නියර වගා කිරීම තුලින්. ඉතින් ඔහු ගැන තමයි අද අපි ඔබට තොරතුරු කියා දෙන්නේ. මම දකින විදිහට බස්නාහිර පළාතේ තමයි අපේ රටේ වැඩිම ආහාර ප්‍රමාණයක් පරිභෝජනය කරන්නේ. එතනදී අපි මට ඌමනාව තිබුණා කරන්න මේ බස්නාහිර පළාතේ මේ ආහාර නිෂ්පාදනය වැඩි කරන්න පුළුවන්ද කියන එක. සාමාන්‍යයෙන් අක්කරයක් ගත්තාම අක්කර කාලකට කිට්ටු වෙන්න මේ තියෙනවා නියරවල්. ඒ නියරවල් ටිකේ නිකම්ම තියෙනවා තනකොළ වේවි. ඒවැ කිසිම ප්‍රයෝජනයක් කවුරුත් ගන්න නැහැ. අපි දැන් මේ වෙනකොට මගේ කුඹුරේ වී නිෂ්පාදනයට යන ඒකක පිරිවැය බිඳුව වෙලා තියෙනවා. ඒ කියන්නේ ඊට අමතරව එළවලු වගාව තුලින් අපි ලොකු අස්වැන්නක් අරගෙන තියෙනවා. ඒකෙන් අපි ලොකු ආදායමක් අරගෙන තියෙනවා. මම හිතන්නේ තවත් ඉස්සරහට මේ තියෙන ඒවායින් අපිට ආදායම ගන්න පුළුවන්. මේ අපිට තවත් අඩු වෙනවා මේ නිෂ්පාදන පිරිවැය. එතකොට අපිට මම හිතන්නේ මේ අපිට රුපියල් 50කට වගේ හාල් කිලෝ එකක් දෙනවා කියන එක හරි සරල දෙයක්. තෙත් කලාපයේ පුරාවට ඇති කුඹුරු ඉඩම්වල ලියදී වියලි කලාපයට සාපේක්ෂව තරමක් කුඩයි. ඒ වගේම තමයි නියරවල් වැඩි. මේවා හැමදාමත් ලැබෙන හොඳ වර්ෂාවත් එක්ක තෙත් ගතියෙන් පවතිනවා. ඒ නිසාම තමයි තෙත් කලාපයේ නියර මත මෙවන් එළවලු වගාවක් කළ හැකි වෙන්නේ. නියර වගාවදී කිසි කෙනෙක් මේ ජල සම්පාදනයේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපේ තෙත් කලාපයේ මේ අපේ බස්නාහිර පළාතේ හැම වෙලාවෙම මේ නියරවල් තෙමිලා තියෙන්නේ. මොකද හැම වර්ෂාව වැඩි. වතුර අපිට අමුතුවෙන් සම්පාදනය කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. වතුර අපිට හොයාගෙන ඇහිල්ලා වතුර දාන්න ඕනේ නැහැ. මේකට මේ මං හිතන්නේ මේ පායන කාලේ පහුගිය කාලේ එක දවසක් හරි දෙකක් හරි අපි අර ඇලකින් වතුර මේ කාණුවක් වගේ කපලා අරගෙන මෙතෙන්ට දාගත්තා. ඒ හැර කිසිම වතුර පාවිච්චි කරේම නැහැ. බලන්නකෝ මේ වැඩෙන් හොඳ ලාභයක් ගන්න හැකි වෙනවා. කුඹුර බලන්න එනකොට එළවලු වගාව ගැන નિરાයාසයෙන් නැත කැටෙනවා. නඩත්තු කරනවා කියලා ලොකු වෙහෙසක් ගන්න අවශ්‍ය වන්නේත් නැහැ. මේ වෙනකොට කිසිම පලිබෝධනාශකයක් පාවිච්චි කරලා නැහැ. ඒ වගේම රසායනික ද්‍රව්‍ය කිසිම දෙයක් අපි මේ වගාවට පාවිච්චි කරලා නැහැ. ලබන අස්වැන්න ගෙදර අයට හොඳ ගුණාත්මක පෝෂිතයි ආහාරයක්. අතිරික්තය අලෙවි කරනවා. අතිරේක ආදායමක්. තෙත් කලාපයේ කුඹුරු කරන අපි හැමෝම මේ විදිහට වැඩ කරන්න හිතුවොත් මොනතරම් වටිනාකමක් ගන්නවද? මගේ මහත්තයා මේ ගොඩක් කැමති මේ කුෂිකාර්මික දේවල් වලට. එයා මේ රස්සාව කරන අතරතුර තමයි මේ කුෂිකාර්මික දේවල් කරන්නේ. ඒ වගේම මේ වී වගාව එයා එදා ඉඳලම කරපු දෙයක්. දැන් ගෙවතු වගාවත් කරනවා. අපි ගෙවත්තෙත් වවලා තියෙනවා. කුඹු වෙලෙත් වවලා තියෙනවා. එයා ගොඩක් රසායනික දේවල් නැතුව වී වගා කරනවා. එළවලු වගා කරනවා. එළවලු අපිට අපි දේශීය විදිහටම ඒවා වගා කරන හින්දා අපි ගෙදර ආහාරයට ගන්නෙත් මෙයා වගා කරන වීමයි. ඒ වගේම එළවලු වර්ගත් අපිට ගෙදරට එනවා. මේ මිරිස් දැන් මේ කරල් හැම ගෙදරට එදිනෙදාට අවශ්‍ය කරන ඒවා අපිට ගෙදරට මේ හම්බ වෙනවා මෙයාගේ මේ ගෙවතු වගාවෙන්. ඒත් වස විස ගන්න නැතුව ළමයින්ට ආහාර වේලක් ලබා දෙන එක තමයි ලොකුම සතුට. තමන්ගේ කුඹුරු වලින් ලබන අස්වැන්න වෙන් කරගෙන ගුණාත්මක සහල් නිෂ්පාදනයක් කරලා ප්‍රදේශයේ අලෙවි කරනවා. පැරණි වී ප්‍රභේද වැඩි දිනක් අතර ජනප්‍රිය වෙලා. වැඩි මිලක් දීලා පරිභෝජනයටත් පුරුදු වෙලා. අපි දැන් එක කන්න එක කුෂිකර්ම දෙපාර්තමේන්තුවත් එක්කලා අපි අස්වැන්නු සමීක්ෂණයක් කළා. දේශීය වී සහ මේ කියන්නේ වැඩි දියුණු කරපු වී වර්ග ඒවයේ මේ මං හිතන්නේ කරටකර අපි ඉස්සරහින් හිටියා. දේශීය වී වල අස්වැන්න ගොඩක් ඉස්සරහින් තිබුණා. ලංකාවේ පැරණි වී ප්‍රභේද නව වැඩි දියුණු කළ වී ප්‍රභේද මේ සියල්ල ඔහු වගා කරනවා. අස්වැන්න ඒවයි ගුණාත්මය, අලවිය,
මේවා පිළිබඳව ඔහු කතා කළේ දැඩි විශ්වාසයකින්. දේශීය වී වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. දේශීය හාල් වර්ග පච්චපෙරු මාල් සුවඳල් ඊළඟට සුදු හීනටි වර්ග වලට විශාල ඉල්ලුමක් තියෙනවා. ඉතින් මට දැන් හෙළබත කියලා මගේ මේ ප්‍රොඩක්ට් නේම් එකක් විදිහට මම කරගෙන යනවා පොඩියට. ඒ කිසිම මට මේ කියන්නේ ප්‍රචාරක කටයුත්තක් අවශ්‍යම නැහැ. දැන් ගොඩක් ගන්න වෛද්‍යවරු තමයි. දැන් සෙනසුරාදා දවසට දැන් හෝමාගම හොස්පිටල් එක ළඟට වෛද්‍යවරු ටිකක් මට මේ ලෑස්ති වෙලා ඉන්නවා මගේ නිෂ්පාදන අරගන්න. එයාලට මට මේ ටික විකුණ ගත්තාම මට කිසිම ගැටලුවක් නැහැ. එතනින් එහාට යන්න දෙයක් නැහැ. උදාහරණයක් විදිහට මට උදව් කරපු අයටවත් මේ හාල් ටිකක් දී ගන්න මේ අවස්ථාවක් මට ලැබිලා නැහැ. අපේ සංකල්පයක් ඇහිල්ලා තියෙනවා හැමදේම බැහැයි කියන එක. උඟ දෙනෙක් කියන්නේ මේක කරන්න බෑ අපිට පාඩුයි කියන එක. කිසි කෙනෙක් උත්සාහ කරලා බලන්නේ නැහැ මේක කරන්න පුළුවන්ද කියන එක උත්සාහයක් කරලවත් නැහැ. මම දන්න තරමින්. අපේ AI මහත්තුරුන්ගෙන් ඇහුවාම කියන්නේ ලොකු සම්පතක් ඕගොල්ලෝ මෙහෙම කරන එක ලොකු දෙයක් අපිට පෙන්වන්න පුළුවන් අනිත් අයට. හැම කෙනාම කියන්නේ මේක කරන්න බෑ කියන එක. මහන්සි වෙලා දෙයක් හරි හම්බ කරගෙන කරන්නේ කොහොමද කියන එකට අපේ රටේ තැනක් ඇවිල්ලා නැහැ. හැම වෙලාවෙම බලන්නේ එකපාරට සල්ලි ටිකක් අතර ගන්න. දැන් පුරන් කුඹුරු තෙත් කලාපේ පුරාවට අස්වත්වනවා. ඒක රටේම වාසනාවට කරුණක්. අපේ දේ කියන එක අපිට ඉතාම වැදගත්. මොකද ගත්තහම දැන් ලෝකේ රටවල් වලට ගියාම ඒ රටවල් වල මොනවා හරි අනන්‍යතාවයක් ඒගොල්ලන්ට තියෙනවා. අපි හැම වෙලාවෙම බලන්නේ විදේශීය දෙයක් ගෙනහලා මේකේ වගා කරලා හරි මොනවා හරි කරලා අස්වැන්න වැඩියෙන් ගන්න. අපේ අනන්‍යතාවයක් අපි හදාගත යුතුමයි. එතකොට තමයි අපිට මේ අපේ විදේශීය වෙළඳපොළ අපිට දිනන්න පුළුවන්. මම හිතන්නේ ඔය දැන් කෝටුමෑ කියන වර්ගයේ පොළොම්මෑ කියන වර්ගවල ගුණාත්මක භාවය කොච්චරයිද කියන එක අපිට විදේශීයන්ට දෙන්න පුළුවන් නම් ඒකේ අස්වැන්න මෙච්චර ගන්න පුළුවන් කියන එක අපිට කරන්න සමීක්ෂණ කරලා තියෙනවනම් අපිට අපේ දේ කියන එක ජාත්‍යන්තරයට ගෙනියන්න පුළුවන්. මේ කාගේවත් දේවල් අපි බදාගෙන දඟලනවට වැඩිය අපේ දේ ඉස්සරහට ගන්න පුළුවන් නම් හරි වටිනවා කියන එකයි මගේ අදහස. ඔව් ප්‍රභාත් මහත්තයා කියන විදිහට ඇත්තටම මේ නියර වගාව ලාභදායකද? මේක හොඳින්ම ඔබට තේරුම් ගන්නට පුළුවන්. තෙත් කලාපය කියන්නේ ඇත්තටම නිතර වර්ෂාව තියෙන ප්‍රදේශයක්. එතකොට නියර සෑම විටම තෙත්ව පවතිනවා. මේ තෙත් බව අපට උපකාරී වෙනවා මේ වගාව ඉතාමත් හොඳින් පවත්වාගෙන යන්නට. මේ තුලින් කුඹුරේ ආදායම ලැබෙනකන් ඔබට අතිරේක ආදායමක් උපයා ගන්නට පුළුවන්. නොයසේ නම් වස විස වලින් තොරව ඔබටම හදාගන්න එළවලු පළතුරු පරිභෝජනය කරන්නට අවස්ථාව තියෙනවා. වැඩි කොටස විකුණලා ආදායමක් බවට පත් කරගන්නට. කොළඹ දිස්ත්‍රික්කයේ පාදුක්ක කෘෂිකානුපදේශක කොට්ටාශයේ අපිට හම්බෙච්ච සාර්ථක ව්‍යවසායකයෙක් විදිහට ප්‍රභාත් මහත්තයව හඳුනන්න පුළුවන්. ඔහු වී වගාවේ නිරත වන ගොවි මහත්මයෙක්. නව වැඩි දියුණු කළ වී ප්‍රභේද වගේම දේශීය වී ප්‍රභේදත් ඔහු වගා කරනවා. ඇත්තටම ඒ සඳහා තියෙන ප්‍රධාන හේතුව තමයි කොළඹ දිස්ත්‍රික්කයේ ලොකු ඉල්ලුමක් තියෙනවා මේ දේශීය වී සඳහා. මොකද පාරිභෝගිකයන් විශ්වාස කරනවා දේශීය සහල්වල ඉහළ ගුණාත්මක භාවයක් ඒ වගේම ඖෂධීය ගුණයක් තියෙනවා කියලා. ඒ අනුව මං හිතන්නේ අපේ ගොවි මහත්මයාට හැකියාව තියෙනවා සාර්ථක අලවියක් කරගෙන යන්න. ඒ වගේම ඔහු කෘෂිකාර්ය දෙපාර්තමේන්තුවේ උපදෙස් ලබාගෙන ඒ තාක්ෂණික දැනුම යොදාගෙන තියෙනවා යාගේ වී වගාවට විශේෂයෙන් පැරෂුට් තාක්ෂණය අපිට මේ අවස්ථාවේදී දැක ගන්න පුළුවන්. එයා යොදලා තියෙනවා. ඒ වගේම තමයි එයාගේ සියලුම වගා කටයුතු කාබනික විදිහට තමයි සිදු කරන්නේ. කිසිම කෘෂි රසායනික ද්‍රව්‍යයක් භාවිතා කරන්නේ නැහැ. ඒ නිසා ඇත්තටම හොඳ නිෂ්පාදනයක් වෙළඳපොළ සඳහා දීමේ හැකියාව තියෙනවා. තමන්ගේ වගාවට අවශ්‍ය කාබනික පොහොර කුඹුරු පරිසරයේ අවටම නිෂ්පාදනය වෙනවා. රසායනික පොහොර කෘෂි රසායනික කෙරෙහි මොහු ලොකු විශ්වාසයක් තියලා නැහැ. මේවා තමයි අද කාලයට ගැලපෙන සිතුවිලි. අපිත් මොහු ආදර්ශයට ගත යුතුයි. ඇත්තරම දැන් අපි රසායනික පොහොර වර්ග මම කොහෙත්ම පාවිච්චි කරන්නේ නැහැ. රසායනික පොහොර වෙනුවට මම ඇත්තරම දැන් කුකුල් පොහොර වැඩි සංයුතියක් මේකේ තියෙනවා. කුකුල් පොහොර තමයි ගොඩක් පාවිච්චි කරලා තියෙන්නේ. ඒවයි තනකොළ රොඩු මේකේ ඉතුරු වෙන මේ දැන් ගොවි බිමේ ඉතුරු වෙන දැන් ඔය කොම්පෝස්ට් වෙන හැම වර්ගයක්ම මෙතෙන්ට පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට දැන් ඔය එළවලු වල ඉතුරු වෙන කොටස් ඒවා හැම එකම මේකට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒක භාවිතා කරලා තමයි මේ කුඹුරට සහ එළවලු වලට පොහොර නිෂ්පාදනය කරගන්නේ මෙතනම.
වෙනම කරන්නේ මෙතන කුකුල් පෝර නැති නිසා අපි ගොම පෝර ටිකකුත් පාවිච්චි කරනවා ඒවා පිටින් ගේනවා. ඒක තමයි වෙනම මහන්සියක් වෙන්නේ. අනිත් හැමදේම මෙතන අපි නිෂ්පාදනය කරගන්නවා. මෙතන ඉන්න දැන් මාත් එක්ක වැඩ කරන විශේෂයෙන් මගේ තාත්තා මේකට මට ලොකු රුකුලක් වෙනවා. ඒ වගේම මේ වැඩ කරන මේ ප්‍රේමරත්න එයත් මට උදව් වෙනවා. ඒගොල්ලොත් එක්ක තමයි මේක කරගෙන යන්නේ. ඒගොල්ලෝ දන්නවා මේක කරන්න ඕනේ කොහොමද කියලා. දැන් මම මෙතන නැති වුණත් එයාලා මේක දැන් ඉතුරු වෙන කොටස් ටික කොතෙන්ටද දාන්නේ. ඒ ටික අපි ඒගොල්ලෝ පුරුද්දෙන්ම දන්නවා. ඒ විදිහට පාවිච්චි කරගෙන යනවා. හරි සරලව අපිට මෙතනට ඕනේ පෝර ටික නිෂ්පාදනය වෙනවා මෙතනම. සැබවින්ම ඔහු රට ගැන හිතන, Tamanගේ ප්‍රදේශය ගැන හිතන අපූරු සංවේදී මිනිසෙක්. අපි මේ පැමිණලා සිටින්නේ තෙත් කලාපයේ තියෙන අපේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ තියෙන සමෝදාන ගොවිපළකට. අතරම මේක සමෝදාන ගොවිපළක් කියන එක අදහස් කරන්නේ මෙතන දේශීය වී වර්ග තියෙනවා. ඊට පස්සේ අපේ දෙපාර්තමේන්තුවේ නිර්දේශිත ප්‍රභේද වර්ග තියෙනවා. ඊට අමතරව මෙතන ඇත්තටම නියරමත වගාව මහා පරිමාණයෙන් කෙරෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම අපේ කොළඹ දිස්ත්‍රික්කයේ බැලුවොත් එimhe ඉඩකඩ හරි සීමා සහිත ප්‍රමාණයක තමයි පිටලා තියෙන්නේ. ඉතින් මෙතන ඉඩකඩ උපරිම ලෙස ප්‍රයෝජන ගැනීමක් තමයි අපි මේ දකින්නේ. මොකද ඇත්තටම අපේ කොළඹ දිස්ත්‍රික්කයේ ජල සම්පාදනය බැලුවොත් එහෙම ගැටලුකාරී තත්ත්වයන් නිසා අපේ නියරවල් ඇත්තටම ලොකු වෙලා, ඒ කියන්නේ නියරවල් වැඩි වෙලා ලියදි ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒක නිසා මේ ලියදි ප්‍රමාණය වැඩිවීම තුළින් වියලි කලාපයට සාපේක්ෂව අපේ නියරවල් ප්‍රමාණය ලියදි ප්‍රමාණය වැඩි නිසා අපිට මේ නියරවල් වල තියෙන ප්‍රයෝජනය සෑහෙන දුරට ගත හැකි බව තමයි මෙතනින් අපි පෙන්눔 කරන්නේ. මොකද මේ විශේෂයෙන් මේ දාලා තියෙන එළවලු වර්ග තුලින් මෙතුමාට සෑහෙන ආදායමක් ගන්න පුළුවන් මේ වගාව කරගෙන යන අතතුරම. ඉතින් ඒක නිසා අපි ඇත්තටම මේ මෑ වගාව මේක ප්‍රචලිත කිරීම සහ ඒ කියන්නේ එළවලු නියරමත එළවලු වගාව ප්‍රචලිත කිරීම තුළින් අපේ නිෂ්පාදන වියදම ඇත්තටම අපි අවම කරගෙන තියෙනවා අමතර ආදායමක් ලබා ගැනීම තුළින්. ඒ කියන්නේ ඇත්තටම මේ මෙතුමා බැලුවොත් එහෙම මෙතුමාගේ තියෙන වගාව තුළින් අපි ඒක තමයි ගොවි මහතුන්ට දෙන්න තියෙන ඇත්තටම ලොකුම ආදර්ශය. ඉතින් මෙහි කත දිනුවෝ සොයා යන අපි මෙවැනි ගොවි මහත්තුරුන්ට හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. ඔව්, ඔබ අද දැක්කේ ප්‍රභාත් මහත්මයා Tamanගේ කුඹුර හරි අපූර්වට වගා කරලා ඒ වගේම නියර වගා කරලා අතිරේක ආදායමක් ලබා ගන්න අයුරු. ඉතින් අපි ආරාධනා කරනවා ඔබත් තෙත් කලාපයේ විවගා කරන කෙනෙක් නම් ඔබටත් පුළුවන් ඔබේ වගා ශාස්ත්‍රයේ තියෙන නියර තවත් අතිරේක ආදායමක් සඳහා එකතු කරගන්නට. ඒ තුලින් රටේ කෘෂිකාර්මික සංවර්ධනයට ඔබට දායක වන්න පුළුවන් ආකාරය තවත් වැඩි දියුණු වෙනවා. එහෙනම් ලබන සතියේ ඔබ හමු වෙන බලාපොරොත්තුෙන් අපි ඔබෙන් සමු අරගෙන යනවා. ඔබට පළබර වාසනාවන්ත සතියක් ප්‍රාර්ථනා කරනවා.